අපි දැන් බලමු අපේ database management system එකේ question number 27 එක. What is the number of students studying in the class 11A? ඒ කියන්නේ අහනවා එතන 11A එකේ ඉන්න ස්ටුඩන්ට් ලගේ නම්බර්ස් ටික හොයලා දෙන්න ඕනේ. හරි. අපි ඒකේ කෝර එක ලියලා බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉස්සෙල්ලාම අපි HD කෝඩ් කරගන්නවා. හරි. අපි කෝර එක ලියමු. හරි. select count select unt count අපි වරහණක් දාගන්නවා index number from student table එක අපි inner join කරගන්නවා student table එක inner join class table එක අපි on කරලා සම්බන්ධ කරගන්නවා on student dot class id එකෙන් අපි ගන්නවා class එක where the class name එක class name එක අපි equal ද බලනවා 11 8 අපි මේක execute කරලා බලමු අපේ code එක හරිද කියලා. හරි. grade 11 එකේ ඉන්න student ලා count එක ඇවිල්ලා 8යි. 8 දෙනෙක්. හරි. අපි දෙවෙනි question එකත් බලමු හොම්මම. දෙවෙනියට අහනවා find the number of students who scored between 14 and 19 marks in all subjects in the first term examination. within bracket ඇතුළේ දීලා තියෙනවා number of data records. ඒ කියන්නේ එයාලා කියන හොයන්නලු marks 14 and 19 අතර තියෙන all subject අතර තියෙන examination එකේ තියෙන data ටික හොයලා දෙන්න. හරි. අපි ඒක කරමු කොහොමද කරන්න කියලා බලමු. අපි කෝර එක ලියනවා එකෙත් select count ඒකෙත් count එක ගන්න හොයන්න තියෙන්නේ select count වරහණක් ඇතුලේ student index number student index number එක අපි බලනවා from student exam mark record db කියන table එකේ inner join කරගන්නවා exam term table එක exam term on student exam mark db mark record එකෙන් dot exam term id එක ඒ table එකේ exam එකේ term id එක equal ද බලනවා අපි exam term එකේ term id එකට හරිද ඊට පස්සේ where term name එක අපි equal ද බලනවා term name equals first term එකට equal ද බලනවා first term and බලන්න ඕනේ අපි ලකුණු 40යිද 90යිද අතර කියලා. එතකොට දානවා අපි between 14 and 19. හරි. අපි කෝර එක execute කරලා බලමු අපිට අදාළ details ටික answer ගෙනවද කියලා. පොඩි error එකක් තියෙනවා. අපි බලමු කොහෙද error එක තියෙන්නේ කියලා. නෑ හරි. error එක නෙමෙයි. හරි. අපිට ඒකේ answer ගෙනවා 19 කියලා. ඒ කියන්නේ යාලා කියනවනේ 40යි 90යි අතර ඉන්න ෆස්ට් ටර්ම් එකේ ස්ටුඩන්ට් ලා ගාන හොයලා දෙන්න කියලා. කවුන්ට් එක හොයලා දෙන්න කියලා. ආන්සර් එක තමයි 19. හරි. අපි ඊළඟ එකත් බලමු කොහොමද කරන්න කියලා. ක්වෙස්චන් එක මොකද්ද බලමු. What is the number of student
appearing in the subject of science in the second term examination out of the student studying in all classes in grade 11. grade 11 එකේ no classes ඉංග්‍රීසි ලගේ details ටික තමයි අහන්නේ. හරි. අපි බලමු මේකේ කෝර එක කොහොමද කරන්න කියලා. මේකේ කෝර එක ටිකක් දිග නිසා මම ඔයාලට ලියලාම එක්ස්ප්ලেইন කරන්නම් ඒක කොහොමද කරන්න කියලා. see මේක තමයි ඒකේ කෝර එක. අපි ඒකෙත් ඉස්සෙල්ලාම කරන්නේ කවුන්ට් එකක් හොයන නිසා select count කියලා student index number එකෙන් ගන්නවා count එක. හරිද? as මෙතන අලුත් දෙයක් කියන ගන්න තියෙනවා වලට as science student එක්ලගේ count එක. science student like count එකේ index number එකකින් අරන් as all student from all student එකෙන් exam mark record එකේ ඉන join කරගෙන student exam mark record එකේ තියෙන table එකේ තියෙන student index number එකේ equal ද බලනවා අපි student table එකේ index number එකට equal ද බලනවා. ඊට පස්සේ අපි ඒකත් ඉන join කරගෙන subject එක සමානද බලනවා subject table එකේ subject id එකට ඊට පස්සේ term එක සමානද බලනවා term table එකේ term id එකට where term name එක විදිහට අපි දෙනවා second term එකයි second term සහ දෙවෙනි second term එකේ සහ science subject එකේ ඉනවනේ කියන්නේ and කියලා දාලා subject name එක science දෙනවා. එතකොට ඒකේ ආන්සර් එක තමයි අපිට ඉන්නේ science subject එකේ 8 දෙනයි all students ලත් 8 දෙනයි කියන්නේ. හරි. අපි හතරවෙනි section එකත් බලමු ඔහොමම. Find the following details of 11A class student who scored more than 60 marks in the mathematics in the second term examination. second term එකේ examination එකේ grade 11A එකේ student ලගෙන් more than 60 marks 60 marks හරි ඊට වැඩි එකක් අරගෙන තියෙන සිස්ටම් ගන්න තමයි අහන්නේ. admission number එක ගන්නලු අපිට ඒකට first name එක ගන්න ඕනලු last name එක ගන්න ඕනලු ලකුණු ගන්න ඕනලු date examination එක ගන්න ඕනේ. හරි. මම ඒකෙත් කෝරේ ඔයාලට explain කරන්න. හරි. ඒ කෝරේ එක තමයි මේක. අපිට අතන කියලා තියෙන details ටික ඔක්කොම හොයන්න කියලා තියෙනවානේ. එතකොට ඉස්සලාම අපි අර විදිහටම select කියලා මේක දාගෙන index number එක first name එක last name එක ලකුණු exam date එක කියන ඔක්කොම ටික ගන්නවා අපි exam mark record එකෙන් ගන්න. ඉන join කරගෙන. ඊට පස්සේ අපිට සුපුරුදු විදිහටම අර ටික class එකේ ID එක සමානද class ID එක සමානද කියලා ඒ ටික දාගෙන අවසානට මෙතනින් ගන්නවා exam term ID එක අරගෙන where class name එක දෙනවා අපි 11A කියලා. 11A කියන හොයන්නේ 11A සහ subject name එක විදිහට දෙනවා mathematics කියලා. අපිට කියන්නේ මෙතන 11A එකේ mathematics subject එකට 60ට වඩා වැඩි. ඔව්. subject එක mathematics සහ term name එක second term and mark ලකුණු වැඩි වෙන්න ඕනෙලු 60ට වඩා. එතකොට අපිට එනවා answer එක student ID එක student ID එක වෙලා double not 4 කියන කෙනා අමන්දා මූසුයි student ID එක double not 7 කියන දීලාන් විජේ රත්න කියන ස්ටුඩන්ට්ලා දෙන්නගේ details එනවා අපිට. හරි. අපි හොම්මම් බලමු අපේ මේකේ තියෙන පස්වෙනි section එකත් බලමු. Find the number of students in class 11A who scored more than 60 marks in the science subject in the second term examination. අරකමයි ඒකේ අපිට තියෙන්නේ subject එක mathematics වෙනකොට science දාන්න. මෙතන second term examination එකේ 11 එකේ මේ එච්චරයි කරන්න තියෙන්නේ වෙන මොකුත් කරන්න නැහැ. හරි අපි ඒකත් බලමු එහෙම. කී දෙනෙක් count එකක් ගන්න එතන විස්තර ඔක්කොම අහන්නේ count එකක් අහන්නේ. ඒ නිසා අපි අතන කෝරිකේ ලියාගත්තේ මෙතන මේ select මෙන්න මෙයාගේ මේ විස්තර ටික ඕනේ කිව්වනේ index number එක first name එක last name එක mark date ඒ ටික වෙනකොටම අපි කෙලින්ම දානවා select count student index number කියන කෙලින්ම මේක දාලා එතකොට අපිට විස්තර හොයන්න කියලා නැහැනේ count එකක් ඕන නිසා කෙලින්ම select count index student index number කියන table එකකින් අරගෙන මෙතන subject name එක වෙනකොට science දානවා second term එකේ කියලා අපි execute කරලා බලනවා. එතකොට අපිට answer එක එනවා answer 3 කියලා. හරි. එතකොට අපේ database management system එකේ question number 27 එකත් ඉවරයි. Thank you. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.